සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට අදත් පැකේජ් දෙකක් ගෙනාවා. ඉතින් ඔයාලා බලන්න ඊයේ දාපු පැකේජ් සේල් වුණා. ඒ මිස්ලට ගොඩාක්ම ස්තුතියි. මේ 255 වෙනි පැකේජ් එක. ඉතින් අද ගන්නව නම් අද කූරියකට දාන්නත් පුළුවන්. නැත්තම් සඳුදා තමයි කූරියකට දාන්න වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න. මෙයා ගොඩාක්ම ලස්සන සීඩ් එකක්. බෝල මල් තියෙන්නේ. එයා හරිම ලස්සනයි. එයා ඉතින් අඩියක් විතර උසයි. ගොඩක්ම නිරෝගී, හරි ලස්සනටයි එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා මීඩියම් ෆ්ලවර් එකක්. ඒකේ මල් දෙකක් තියෙනවා. පඳුරු දාගෙන ඉතින් එන්නේ. එයා ගොඩක් වටිනවා. මෙයාත් ඇලිස පින්ක් එකක්. එයාගේ මලයි මල පොඩ්ඩක් කැඩිලා තියෙන්නේ. මලයි පොහොට්ටුවක් තියෙනවා. ඉතින් එයා ඉන්නවා. ඒ ප්ලාන්ට් තුනම වෙන්නේ 3300යි. ඔයාලට ගොඩක් අඩුවට දාලා තියෙන්නේ. ඒක 255 වෙනි පැකේජ් එක. මෙයා 256 වෙනි පැකේජ් එක. මෙයා ජම්බෝ රෙඩ් එකක්. එයා ලොකුයි ගොඩාක්ම ලොකු වෙනවා. ඉතින් බයි කලර් වෙලා තියෙන්නේ. එයා මේ වගේ. ඉතින් එයා ඉන්නවා. මෙයා ඇන්තනීසියා ග්‍රීන් එකක්. එයාගේ මල් දෙකක් තියෙනවා. එයාත් ගොඩක් නිරෝගී. ඉතින් කට් කරගන්නත් පුළුවන් එයා. ඊට පස්සේ ඉතින් මෙයා ගොඩක් වටිනවා. මෙයා මේනි. එයාගේ මල් දෙකක් තියෙනවා. පඳුරක් තියෙන්නේ. තව පැළයකුත් තියෙනවා. ඉතින් ඔයාලට ඒක ගොඩක් වටිනවා. එයා හරිම ලස්සනයි. ඉතින් ඒකත් ගොඩාක් අඩුවට දාලා තියෙන්නේ. ඒකත් 3300යි. ඉතින් ඔයාලා ගන්න කැමති කෙනෙක් ඉන්නවනම් මට කතා කරන්න. මගේ WhatsApp අංකය 071 209 6 509. අනිත් නම්බර් එක 074 230 0 871. කතා කරන්න.